පත් සෙමින් සැලෙනසේ යශෝදරා දේවී වාදම් පැරිතන රහසේ හැඬුවා තෙර සංසාරේ ඇසුර මතක් වී සිදුහත් උපති සමගම ඇගේ උපත සිදුවුණි වසර මැද වශක මසක රණේ නබලද පිළිමය බදුරුවක මෙවන්න ශ්‍රීමත් බවක් නැත මෙවැනි ලදක අභිනිෂ්ක්‍රමණය කරේ දිවන්න වදුලේ තනි වී ඇපුතු රහුල රජ මැදුරේ සෙනෙහසේ මහිම කියන්න හද ගැඹුරේ ගත කළ තපස් ජීවිතය පිඹරම වුණේ පිඹරුව මෙන්රුව අලංකාරේ පිරි ඒ වචනෙට තිතිරුව වගේ ඇගේ කිරි ලේන කුලේ ඉඳන් පහන්ට බකල සිටි හඬ සිපගත ශිපදය කුල වැටි රැජින යගසය අනුලක්ෂ කාන්තා විකද පුදනේ උතුම් රහුල මාතා කරන අවබෝධ දුක දුම්න සංකා ජී බව අතර වික්ෂුලවට යාත්‍රා පෙර බව පව ඇගේ නැකිසිම වරද සංවරකම සිත කය වචන තිදොරස් ගරු කළ ඇයට පව මුනිදු භගවත් වෙල භික්ෂුණියක් ලැබුව ඇබව අරහත්